හරි එහෙනම් 2026 ඔයාලා O level ලිව්වට 2025 O level batch එක නේ. දැන් දරුවෝ හොඳට සූදානම් වෙලා ඇති විභාගෙට. අනික පුතේ මේක ඔයාලා ලොකුවට ඔලුවට ගන්න ඕන විභාගයක් නෙවෙයි කියන්නේ. මේ විභාගය ඔයාලට ජීවිතේදී පැවැත්වෙන සාමාන්‍ය විභාගයක්. ඒකින්ද ඔයාලා ස්ට්‍රෙස් ගන්න යන්න එපා දරුවනේ මේ විභාගය ගැන. ඒක මුලින්ම ඔයාලට කියන්න ඕනේ ඉස්සෙල්ලම ඔයාලට මම කවුද කියලා හඳුන්වලා ඉන්නම්කෝ. මම පුතේ ඉෂාන් ජයවර්ධන. මම උසස් පෙළ ICT තමයි උගන්වන්නේ. මේ ඔයාලා වෙනුවෙන් අපි අපේ account කරන සර්වරි අපි දෙන්නත් එක්ක සාකච්ඡා කරලා ඔයාලා වෙනුවෙන් අපි free seminar series එකක් ගැන කතා කරේ. මේ දවස්වල රටේ තියෙන තත්ත්වෙත් ඒ වගේම සමහරවිට මේ exam කල් යන ඔයාලගේ දැනුමත් තව අපිට brush up කරලා හොඳ split එකක් දීලා exam එකට වාඩි කරවන්න. ඒකින්ද අපි තීරණය කරා මුළු විෂය නිර්දේශයේම එහෙම නැත්නම් ඔයාලගේ සම්පූර්ණ syllabus එකම ආවරණය වෙන විදිහට අපි seminar series එකක් කතා කරන්න. විශේෂයෙන් කියන්න ඕන ඔයාලා පොඩ්ඩක්වත් බය වෙන්න එපා exam එකට. ඒ මොකද මේක ඔයාලා ඔය සාමාන්‍ය ලියන සාමාන්‍ය විභාග වගේ තමයි. කියන්නේ ඔයාලා ඉස්කෝලේ වාර විභාග ලියවනේ. අන්නේ විභාග වගේ තමයි මේකත්. එතකොට ලොකුවට කලබල වෙන්න ඕන විභාගයක් නෙවෙයි. ඒකින්ද පුතාලා දැන්ට බය වෙලා ඇති මේක හරි අමාරුයි කියලා එහෙම නැහැ පුතේ. ඔයාලට විභාගෙට ඉන්නේ විභාග ශාලාධිපතිවරුන් ඒ වගේම අධීක්ෂණය කරන කණ්ඩායම ඔයාලට ඔයාලගේ හොඳට විභාගය කරගන්න සහයෝගය දෙනවා. ඒකින්ද කවුරුවත් බය වෙන්න කියන්න ඕනේ නැහැ. මේක ඔයාලට පළවෙනි දවසේ ගිහිල්ලා වාඩි වුණාට පස්සේ තේරෙයි පුතේ කොච්චර සරලද. ඒ කියන්නේ ඔයාලගේ ඉස්කෝලේ පවත්වන වාර විභාග තරම්වත් අමාරු විභාගයක් නෙවෙයි. තමන්ගේ මානසික පැත්ත මුලින්ම හොඳට හදාගෙන යන්න පුතේ. ඔයාලට දැන් සමහර දේවල් මග ඇරිලා නම් ඒව අපි හිමීට අල්ලගෙන මේ තියෙන කාලෙන් කරන්න පුළුවන් උපරිමේ කරමු. මග ඇරිච්ච දේවල් ගැන හිතලා ඔයාලගේ ඔළුව අවුල් කරගන්න එපා දරුවනේ. මොකද මේකත් මේ ඔයාලගේ ජීවිතේ තියෙන පොඩි කඩයිමක්. එතකොට මේකට ලොකුවට බය වෙන්න ගත්තොත් අර අපි කරන් ආපු වැඩ ටිකත් ඔයාලට අතරමඟ වැටෙන්න වෙනවා. ඒ කියන්නේ එක්සෑම් එකක් කියලා ලොකුවට ඔලුවට ගන්න එපා. ඔයාලා සාමාන්‍යයෙන් ඉස්කෝලේ වාර විභාගයක් ලියන්නේ කොහොමද? ඊටත් සරලව ගිහිල්ලා ඔයාලා වාඩි වෙලා ලියන්න. මොකද ඔයාලට විභාගෙට ගියාම තේරෙවි ඉස්කෝලේ විභාගෙත් එක්ක බලද්දි මේක හරිම ස්ට්‍රෙස් ගන්න ඕන දෙයක් නෙවෙයි කියලා. ඒ ඔයාලා දැන්ට හොඳට පේපර්ස් කරලා වාර විභාග වලට වාඩි වෙලා ඉන්නේ. එහෙම නැතත් ඔළුවට ප්‍රශ්න ගන්න එපා පුතේ. අපි මේ කරන් යන වැඩ පිළිවෙලෙන් ඔයාලා S එකක ඉන්න දරුවෙක් වුණත් C එකකට B එකකට යන්න පුළුවන් විදිහට අපි විෂය කරුණු ටික ආවරණය කරලා දෙනවා. මතක තියාගන්න ගොඩක් ලයිව් ක්ලාස් වලට සම්බන්ධ වෙලා හරියට වැඩේ කරන් යන්න තමයි ඕන. එතකොට අපිට නිකම්ම හොඳ රිසල්ට් එකකට යන්න පුළුවන්. මේක පුතේ මූලිකම පරමාර්ථ වෙන්නේ ඔයාලට මේක කොහොම හරි පාස් වෙලා උසස් පෙළ කරන එක. අන්න එතෙන්දි තමයි පුතේ ඔයාලා යන්න ඕන හොඳම රිසල්ට් එකට. ඔයාලා මෙතෙන්දි තියෙන්නේ කොහොම හරි තමන් කැමති විෂයක් හදාරන්න පුළුවන් වෙන විදිහට සමත් වෙන්න. එතකොට අපිට පුළුවන් උසස් පෙළ විභාගෙදී හොඳ තරගයක් දීලා හොඳ තැනකට ගිහිල්ලා දෙමව්පියන්ගේ හිත සතුටු කරලා ඔයාලටත් හොඳ වෘත්තියකට ගමන් කරන්න පුළුවන්. ඒකින්ද අපි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව මම හිතනවා ඔයාලා දැන්ටමත් මේ ගැන අවබෝධයෙන් ඉන්නවා ඇති. හොඳට ඉස්කෝලේ ගුරුවරු ඔයාලට කියලා දීලා ඇති මේක මෙහෙමයි පුතේ වෙන්නේ කියලා. ඒකින්ද මම මුලින්ම අපේ සිලබස් එක ගැන කතා කරන්නම්. තව දෙයක් පුතේ අපි අද ICT සෙමිනාර් එක කරනවා. ඊට පස්සේ හෙට accounting උගන්වන ඔයාලට all well commerce සෙමිනාර් එක යනවා. ඒ කොමර්ස් කරන දරුවනොත් ඒට අනිවාර්යෙන් ඒකට සම්බන්ධ වෙන්න. ඔයාලගේ knowledge එකේ ලොකු improve එකක් දැනෙන්නේ මේ සෙමිනාර් ටික අවසානයේදී. ඒ කියන්නේ ගොඩක් ඔයාලට යම් කරුණු මග ඇරලා තියෙනවා නම් ඒව නැවත අල්ල ගන්නත් ඊට පස්සේ අලුතෙන් දේවල් ටිකක් එකතු කරගන්නත් මේ හැම දෙයක්ම කරගෙන හොඳට brush up වෙලා අපි හොඳ confident නැතුව all well exam එකට මුහුණ දීලා හොඳට ජීවිතේ සාර්ථක කරගමු. හරි. අපි මුලින්ම කතා කරමු පුතේ ICT paper එක ගත්තාම මට ඉතින් දරුවෝ structure එක දන්නවා. මුලින්ම ඔයාලට MCQ 40ක් හම්බ වෙනවා. මේ 40ට අපිට ලකුණු 40ක් හම්බ වෙනවා. ඊට පස්සේ පුතේ අපිට තියෙනවා රචනා ප්‍රශ්න පේපරේ. මේ රචනා පේපර් එකේ ඔයාලා පළවෙනි ප්‍රශ්නේ ඔයාලට අනිවාර්යයි ඒකට ඔයාලට ලකුණු 20ක් හම්බ වෙනවා. එතකොට අතන ලකුණු 60ක් ලැබිලා තියෙනවා දරුවන්ට. තව අපි ලකුණු ඕනේ එතකොට තව 40ක්. ඒ 40ට අපි තව පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි.
තවත් අපිට ඉතුරු ප්‍රශ්න ටිකෙන් ප්‍රශ්න 4ක් තෝරගෙන සම්පූර්ණ ප්‍රශ්න 5ක් කරලා ඉතුරු ලකුණු 40ක් ගන්න පුළුවන්. එතකොට 40යි 20යි 60යි 60යි 40යි ලකුණු 100 සම්පූර්ණ වෙනවා. ඔන්න ඔය විදිහට තමයි පුතේ පේපර් එක හැදෙන්නේ. මෙතෙන්දි මම ඔයාලට කොඩියට කියලා දෙන්නම් කොහොමද ලකුණු මට්ටම චුට්ටක් වැඩි කරගන්නේ කියලා. පොඩි chart එකක් දාලා මම පෙන්නන්නම් ඔයාලට සෙමිනර් එක කරන්න කලින්. අපි දන්නා පුතේ මම කිව්වා MCQ 40ක් තියෙනවා. ඊට පස්සේ essay එකට අපිට පළවෙනි ප්‍රශ්නේ 20යි. අපි තෝරගන්න ප්‍රශ්න 4කට අපිට ලකුණු 40ක් එක්ක ලකුණු 100 කම්ප්ලීට් වෙනවා. අපි බලමු පුතේ ඔයාලා ලකුණු හොඳ සාමාර්ථයකට යන්න ඔයාලා ගන්න ඕන ලකුණු මට්ටම් ටික මේවෙන් අපි නිකන් 10000ක් ගමු. මෙහා රේඩියුවම් පේනවද? මේක තව පොඩ්ඩක් මෙහෙන් ලියන්නම්. හැම දරුවෙක්ටම පැහැදිලිව ඇහෙනව නේද? ඇහෙන්නේ නැති මොකක් හරි ප්‍රශ්නයක් තියෙනම් මට මැසේජ් එකක් දාන්න. MCQ 40ට ලකුණු 40ක් අපිට එලින්ම හම්බ වෙනවා. ඊට පස්සේ අපි essay එකෙන් අපි පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයෙන් ඒකට ලකුණු 20යි. එතනින් තෝරාගත්ත ප්‍රශ්න 4යි. එතෙන්ට ලකුණු 40. හරි. මෙතෙන්දි බලමු පුතේ අපි හොඳ සාමාර්ථයකට යන්න නම් අපි සාමාන්‍යයෙන් දල වශයෙන් මේ ලකුණු වලින් කීයක් අත්පත් කරගන්න ඕනද? අපි බලමු. මම S එකේ ඉඳන්ම ලියන් යන්නම්. S C B A. හරි. මුලින්ම මම S එකක් ගන්න දරුවට. ඇත්තටම හැම දරුවෙක්ටම මම දන්නවා මෙතන ඉන්න S එකකට වැඩි රිසර්ච් එකකට යන්න පුළුවන් අපිට හොඳ සම්මානයක් දාන්න පුළුවන් මේ සෙමිනර් එක සම්බන්ධ වෙලා ඔයාලගේ දැනුම brush up කරගත්ත පස්සේ. මම මුලින්ම කියන්නම් S එකකට යන දරුවෙක් නම් අපි ලකුණු 35ක් ගන්න ඕන totally. මේ 35 හැදෙන්නේ කොහොමද කියලා බලමු අපි. එයා පුතේ MCQ 15ක් ගොඩ දාගෙන මෙන්න මේ essay එකෙන් පළවෙනි ප්‍රශ්නෙන් ලකුණු 10ක් අරගෙන ඊට පස්සේ මේ ලකුණු 40 තියෙන, ඒ කියන්නේ අපිට තෝරා ගන්න පුළුවන් ප්‍රශ්න 4න් ලකුණු 10ක් ගත්තනම් ඔයාට ලකුණු 35 හැදෙනවා. ඒ කියන්නේ මෙතන ගත්තොත් මේ ප්‍රශ්න 4න් එක ප්‍රශ්නයක් ඔයාලා හරියට හදාගත්තොත් කෙලින්ම ඔයාලට ලකුණු 10ක් එනවා. ඊට පස්සේ මේ ලකුණු 20න් මේවා හරියම සරල ප්‍රශ්න ටිකක් එන්නේ පුතේ. ඒකින්ද මෙතනින් ලකුණු අපිට 10ක් ගන්නවා කියන එක අමාරු වෙන්නේ නැහැ. මොකද මුල් පාඩම් ටිකයි ඔය ඔක්කොම එකට මික්ස් කරලා අපිට ලකුණු 10ක් ගන්න පුළුවන්. හරි. බලමු දැන් C එකක් ගන්න දරුවෙක්ට කොහොමද කියලා. C එකක් ගන්න දරුවෙක්ට MCQ 20ක් ගහගත්තා නම් හොඳටම ඇති. MCQ 20ක් ගහගෙන ඒ දරුවත් මෙතනින් ලකුණු අපි හදා ගන්නවා 10ක්. එතනින් ලකුණු 10ක් හදාගෙන මෙතනින් ලකුණු 25ක් ගත්තා නම් ඒ කියන්නේ ප්‍රශ්න දෙකමාරයි පුතේ හරියන්න ඕන C එකක් ගන්න ඔයාලා. ඔයාලා MCQ වලින් වැඩිපුර ගන්න තරමට නේ ලකුණු ප්‍රමාණය වැඩි. ලකුණු 55ක් කෙලින්ම හැදිලා. හරි. ඊළඟට B එකකට යන්න ඕන දරුවේ MCQ 25ක් හරිය ගිහිල්ලා මෙතනින් ලකුණු 15ක් අරගෙන පුතේ මෙතනින් ලකුණු අපි ලකුණු 40ක් තියෙනවා. අපි තව ලකුණු ගන්න ඕන 25යිනේ. එතකොට මෙතනින් මේ විදිහට 25ක් ගොඩ දාගත්තා නම් හරි. ප්‍රශ්න දෙකමාරයි හරියන්න ඕන. එතකොට අපිට ලකුණු 65ක් හම්බ වෙනවා. එතකොට C එකට යන්න ඕන දරුවෝ B එකට යන්න ඕන දරුවෙක් තේරෙනවා කොහොමද අපි B එකට යන්න ඕන. අපි බලමු A එකට යන්න ඕන දරුවෙක්ට නම් තව ලකුණු අපි හොයා ගන්න ඕන 10යි. එතකොට මෙතනින් ලකුණු 30ක් අරගෙන MCQ 30ක් හරියට හරි ගස්සගෙන අපි මෙතනිනුත් 15ක් දාගමු පුතේ. එකෙන් 15ක් ගත්තන් ඇති. එතකොට පුතේ මෙතෙන්දී ඔන්න ලකුණු 30ක් ගත්තනම් ප්‍රශ්න 3ක් හරියට ලියා ගත්තනම් ඒ දරුවට 75ක එකක් එනවා. ඔන්න ඔය විදිහට තමයි පුතේ ඔයාලා අපි S එක අයින් කරන C එකකට B එකකට A එකට යන්න නම් ලකුණු හදා ගන්න ඕනේ. එතකොට බලන්න පුතේ මෙන්න මේ ලකුණු වල වෙනස්කම් ටික. දැන් S එකේ ඉන්න දරුවෙක්ට වෙනස් වෙන්න ඕන ලකුණු ප්‍රමාණයයි
ඒකේ ඉන්න දරුවෙක්ට ලකුණු ප්‍රමාණය අතර ලොකු කරදරයක් තිබුණොට හැබැයි මෙන්න මේ C1 B1 ඒකේ ලොකු ලකුණු කරදරයක් නැහැ නේ පුතේ. එතකොට දෙවෙනි කොටසේ අපි ප්‍රශ්න 4 ගත්තට පස්සේ ඒ ප්‍රශ්න 4න් C1 ඉන්න දරුවට A25 හදා ගන්න පුළුවන්. එතකොට එතන මෙයා දෙන්නගේ වෙනසක් නැහැ ලකුණු 25 25 තියෙනවා. එතකොට මෙතනින් මෙන්න මේ පළවෙනි ප්‍රශ්නේ ලකුණු 5ක් වැඩි කරගෙන MCQ 5කුත් වැඩියෙන් ගහගත්තා නම් පුතේ ඔයාට නිකම්ම B එකකට යන්න පුළුවන්. බලන්න ලකුණු 10යි අල්ලන්න ඕන ඔයා. පොඩි පොයින්ට් තියෙන්නේ. එතකොට MCQ 5ක් ගන්නවා කියන්නේ පුතේ කෙලින්ම ඔයාට ලකුණු 5ක් ඇඩ් වෙනවනේ. එතකොට ඔයා ලකුණු 60 සීමාවට යනවා. ඒ 60ට ගිහිල්ලා මෙන්න මේ පළවෙනි ප්‍රශ්නෙන් තව ප්‍රශ්න 5ක් ගොඩ දාගත්ත කියන්නේ ඔයාට කෙලින්ම B එකක් ඇවිල්ලා. බලන්න පුතේ දැන් මෙතන වෙනස්කම් ටික. දැන් මේ බලන්න මෙතන MCQ 20යි 30යි. මේ MCQ එකෙන් තමයි පුතේ ඔයාට ගොඩක් ලීඩ් එක හැදෙන්නේ. ඒ කියන්නේ අපි MCQ හරියන තරමට මේ වයින් ගන්නවා ලකුණු ප්‍රමාණය අඩු වෙනවා. හරියට ඔයාලා MCQ ටික හදා ගන්න විතරයි තියෙන්නේ පුතේ අපිට. මම ඔයාලට කියලා දෙන්නම්. කොහොමද මේ MCQ කොට දාන්නේ කියලා එකින් එක හැම මෙතෙක් පැවති ඕලෙවල් ප්‍රශ්න පත්‍ර අපි ඔක්කොම සංසන්දනය කරලා ඉස්සරහට කතා කරමු කොහොමද මම කියලා දෙන්නම් කොහොමද ඔයාලා MCQ වලින් ලීඩ් එක අල්ල ගන්න ඕනේ කියලා. මෙතන කෙලින්ම 35ක් ගත්තොත් පුතේ MCQ එකක ඉන්න දරුවෙක්ට මේ වයින් ලකුණු මග ඇරුණු ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුතේ මේ 75 65 55 කියන සීමාවන් ටිකට ගියාම ඇති. මොකද මෙතෙන්දි පුතේ ඕලෙවල් රිසල්ට් එකේ රෑන්ක් එකක් හැදෙන්නේ නැහනේ. අපිට ඕන අපේ හොඳ සාමාර්ථයක් දාගන්න විතරයි. එතකොට අපි මෙන්න මේ ලකුණු 75ක් ගත්තත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මෙතන තරංගයක් නැහැ පුතේ. එතකොට හැම දරුවෙක්ටම උසස් පෙළ කරන්න යන්න පහසුකම් හම්බ වෙනවා. තමන් ගන්න ප්‍රතිඵලය අනුව. තමන් හොඳ ප්‍රතිඵලයක් ගන්නවා කියන්නේ ඔයාගේ යාළුවා යාට වැඩි ප්‍රතිඵලයක් ගත්තොත් ඔයාට එයාට හම්බ වෙන ඉස්කෝල දෙක වෙනස් වෙනවා මිසක් නැතුව යාළුවට උසස් පෙළ කරන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට තමන්ගේ දක්ෂතාවය අනුව තමයි මේක තීරණය වෙන්නේ. කොහොම හරි පුතේ සාමාන්‍ය පෙළ කොට දාගෙන උසස් පෙළට යන්න තමයි ඕන. ඒ උසස් පෙළට ගියාට පස්සේ අපිට පුළුවන් මේක වෙනස් කරන්න සම්පූර්ණයෙන්ම. දැන් දරුවන්ට තේරෙනවා ඔයාලා ඉන්න ලකුණු මට්ටම් බලපු පුතේ C එකක ඉන්න මට්ටමේ දරුවෙක්ට ලකුණු සුළු ප්‍රමාණයක් වැඩි කරගන්න ඕනේ. දැන් A එකකට යන්න නම් එයාට MCQ 10යි වැඩි කරගන්න ඕනේ. එතකොට ඒ දරුවට ආයේ පළවෙනි ප්‍රශ්නයෙන් ගත්තොත් ලකුණු 5යි. තව අපි ඒ ඔයාලගේ දුර්වල පාඩම් ටික අපි අල්ලගෙන අන්න ඒ ටික මොනවද බැරි කියන එක සංසන්දනය කරලා අපිට ඒ ලකුණු 5 ගොඩ දා ගන්න පුළුවන් මේ මාසෙන්. ලොකු දෙයක් නෙවෙයි. එතකොට මේ ප්‍රශ්න 40න් පුතේ ඒත් ලකුණු 5යිනේ ඇඩ් වෙන්න ඕන. අපිට පුළුවන් ප්‍රශ්න දෙකක් සම්පූර්ණ පුළුවන් පාඩම් දෙකක් බලාගෙන මෙන්න මේ අමතර පාඩමකුත් බලා ගත්තට පස්සේ අපිට ඒ ලකුණු 30ත් අල්ලන්න පුළුවන්. එතකොට පේනවා C එකේ ඉන්න දරුවෙක්ට A එකට යන එකත් ලොකු දෙයක් නෙවෙයි. ඒ කියන්නේ ඉතින් B එකට යන එක නතින්නේ පුතේ. ඒකින්ද මෙන්න මේ විදිහට ඔයාලා මේ රිසර්ච් එක කොහොමද මේ ලකුණු ප්‍රමාණය වැඩි වෙන්න ඕන කියලා අපි ඉදිරි සති කිහිපය තුළ කතා කරලා වැඩි නිරවුලක් අරගෙන විභාගයට යන්. ඒකින්ද හැම දරුවෙක්ම අනිවාර්යෙන් ඔයාලට මේ ලැබෙන අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න. මොකද මෙහෙම chance එකක් ඔයාලට ආයේ හම්බ වෙන්නේ නැහැ. මේක තමයි ඔයාලට ලැබෙන සුපිරිම chance එක. ඒකින්ද මේක මිස් කරගන්න එපා. අනිවාර්යෙන් ක්ලාස් එකට හරියට සෙමිනාර් එකට හරියට සම්බන්ධ වෙලා අපි වැඩේ කරගෙන යන් ඉස්සරහට. හරි. ඒක මකනවා මම ඔයා. අද පුතේ මම කතා කරන්න තීරණය කරේ නම්බර් සිස්ටම් පාඩම අපි ඉස්සෙල්ලම අල්ලගමුනේ. ඒකෙන් තමයි ඔයාලට ගොඩක් MCQ පොයින්ට් හැදෙන්නේ. ඒ වගේම ඔය රචනා ප්‍රශ්න පත්‍රයේ පළවෙනි එකට එනෝ සැලකිය යුතු ලකුණු ප්‍රමාණයක් නම්බර් සිස්ටම් පාඩමෙන් එහෙම නැත්නම් සංඛ්‍යා පද්ධති පාඩම. හැම දරුවෙක්ම චූටියට නෝට් එකක් දාගෙන යන් අපි. ඒකේ නෝට් එකක් ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. මම කියන කරුණු ටික ගාලා මම විශේෂයෙන් කියන්නේ නැහැ ලියා ගන්නයි කියලා පුතේ. මේක අපි ගණන් හදද්දී ලස්සනට වැඩි අපිට කරගන්න පුළුවන්. අපි දන්නෝ O level දරුවන්ට සංඛ්‍යා පද්ධති පාඩමේ එහෙම නැත්නම් නම්බර් සිස්ටම් මේකේ අපි කතා කරන සංඛ්‍යා පද්ධති වර්ග තියෙනවා 4ක්. පළවෙනි එක ද්විමය සංඛ්‍යා අපි කියනවා බයිනරි කියලා. දෙවෙනි එක
අෂ්ටමය අපි කියන ඔක්ටල් කියලා. තුන්වෙනි එක දශමය අපි කියන ඩෙසිමල් කියලා. හතරවෙනි එක ගත්තට පස්සේ ෂඩ් දශමය අපි කියනවා හෙක්සාඩෙසිමල් කියලා. මේ දරුවෝ දැන්ටමත් දන්නවා ද්විමේය සංඛ්‍යා කියන්නේ අපි දෙකේ පාදේ කියන්නේ පාද අගය දෙක විදිහට ගන්නෙ. අෂ්ටමය ගත්තම පාදක අගය 8 විදිහට ගන්නවා. දශමය ගත්තම අපි සාමාන්‍ය භාවිතා කරන සංඛ්‍යා පාදක අගය 10 විදිහටත් ෂඩ් දශම එහෙම නැත්නම් හෙක්සාඩෙසිමල් වල පාදක අගය 16 විදිහටත් ගන්නවා. අපිට ලොකු දෙයක් නෑ පුතේ මේ ටික හිමීට ඔලුවට දාගන්න විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මුලින්ම අපි බලනවා දශමය විදිහට අපි සාමාන්‍ය භාවිතා කරන සංඛ්‍යා කොහොමද මෙන්න මේ අනෙත් සංඛ්‍යා පද්ධති තුනට හරවන්නේ කියලා. කියන්නේ දශමය සංඛ්‍යා අෂ්ටමය විදිහටත් ද්විමය විදිහටත් ෂඩ් දශමය විදිහට. මේක ලොකු දෙයක් නෙවෙයි. මේ තියරිය ඔලුවට දාගත්තා කියන්නේ පුතේ ආයේ නෝට් එකක් ලියන්න ඕනේ නෑ. ඔයාලා මොකද අපිට තියෙන තව සුළු කාලයක් නේ විභාගෙට. ඒකින්ද අපිට නිකම්ම කෙටියෙන් අල්ලා ගන්න පුළුවන්. නෝට් කරගන්න ඕනේ නැහැ. ඕනනම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. හරි. අපි බලමු කොහොමද කියලා මුලින්ම දශමය සංඛ්‍යා පද්ධති ද්විමය සංඛ්‍යා පද්ධති වල හරවන්න. හරවීම අපි කිව්වොත් ඩෙසිමල් එකක් අපි කන්වර්ට් කරනවා බයිනරි විදියට. හරි. ඔන්න මම ඔයාලට පළවෙනි ගණන කියලා දෙන්න හදන්නේ. මම ඊට පස්සේ ගණන් දෙකක් තුනක් දෙන්නම්. ටක් ගාලා මට ඔයාලා හදලා මැසේජ් එකක් දාමු. මොකද්ද උත්තරේ කියලා. මම පළවෙනි ගාන ඔයාලට හදලා පෙන්නනවා. අපි කියනවා මෙන්න මේ 23 කියන දශමය අගය. තව චුට්ටක් ලොකුවට ලියන්නම් මම. 23 කියන දශමය අගය ඒ කියන්නේ 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරවලා දෙන්න කියලා. නෑ පුතේ. අපි 10 පාදයේ සංඛ්‍යාවක් කියන්නේ මේක පාදක අගය 10, දෙකේ පාදයේ සංඛ්‍යාවක් කියන්නේ පාදක අගය 2. එතකොට පුතේ මුලින්ම කරන්නේ අපි අපිට දීලා තියෙන සංඛ්‍යාව අපිට හරවන්න ඕන පාදක අගයෙන් බෙදුණා. ඒ කියන්නේ අපිට 10 පාදයේ සංඛ්‍යාවක් දීලා තියෙන්නේ. අපි මුලින්ම මේ 10 පාදයේ සංඛ්‍යාව අපිට හරවන්න ඕන සංඛ්‍යාවේ පාදක අගයෙන්. ඒ කියන්නේ ද්විමය සංඛ්‍යා පද්ධතියක පාදක අගය වෙන්නේ 2. මෙන්න මේ දීලා තියෙන 23 අපි දීර්ඝ බෙදීම යටතේ දෙකෙන් බෙදාගෙන යනෝ බිඳුව ලැබෙන තුරු. හරිද? බලමු වෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට දීර්ඝ බෙදීම යටතේ පුතේ මම මේ 10 මම කරනවා දෙකෙන් බෙදාගෙන යනවා. මුලින්ම බලමු 23 දෙකෙන් බෙදුවට පස්සේ 23ට දෙකේව තියෙනවා 11ක්. එතකොට අපි මේ නිකිල සංඛ්‍යාව පුතේ බෙදිලා අපිට 23 දෙකෙන් බෙදුවට පස්සේ 11යි කියන උත්තරය අපි එතන යටින් ලියා ගන්නවා. අපි මේකට කියන්නේ නිකිල අගය කියලා. මෙන්න මේ නිකිල අගය යටින් ලියාගෙන අපි මෙන්න මේ නිකිල අගය බිඳුව වෙන තෙක් උපලබ්ධිය ලැබෙන තෙක් බෙදාගෙන යනවා පුතේ. බලමු 11 නැවතත් දෙකෙන් බෙදෙනවා. 11 දෙකෙන් බෙදුවට පස්සේ 11ට දෙකේව 5යි. එතකොට දෙවරක් 5 කීයද පුතේ? මෙතන පුතේ 23 දෙකෙන් බෙදලා අපිට 11ක් ආවනේ. 11ක් ආවට පස්සේ පුතේ 11 වරක් 2 වෙන්නේ 22යි. එතකොට අපිට ඉතිරි වෙනව එකක්. අන්න ඒක හොඳට මතක තියාගන්න ඕන. අපි මේ ඉතිරි වෙන එක ඉදිරියෙන් ලියා ගන්න ඕන. අපි නිතරම ඉතිරි වෙන අගයන් ටික ඉදිරියෙන් ලියා ගන්න ඕන. මම ඒක මිස් කරේ. ඔයාලට ඒක විශේෂයෙන් කියලා දෙන්න ඕනේ. මම බැලුවේ දරුවෙක් හරි එක්කෙනෙක් හරි මැසේජ් එකක් දමයිද කියලා නෑ. ඔයාලට ඒ කියන්නේ සමහරවිට මතකේ නැති වෙන්න පුළුවන්. මම අයිත් මුලින් ඉඳන් කියලා දෙනවා අපිට තියෙන්නේ 10 පාදයේ 23 බෙදනවා
අපිට හරවන්න ඕන පාදකයෙන් ඒ කියන්නේ 2 23 දෙකෙන් බෙදුවට පස්සේ 23 දෙකේම තියෙනවා 11ක් දෙවරක් 11 22යි අපිට එතකොට එකක් ඉතිරි වෙනවා අන්නේ ඒ එක ඉස්සරහින් ලියා ගන්නවා අපි නැවතත් බිඳුව වෙනතෙක් බෙදාගෙන යන්න ඕන හින්දා අපි නැවතත් 11 බෙදනවා දෙකෙන් බලමු 11 දෙකෙන් බෙදලා 11 දෙකෙන් බෙදුවට පස්සේ 11ට දෙකේව 5යි එතකොට 5යි මේ 5 යටින් ලියා ගන්නවායි එතකොට පුතේ දෙවරක් 5 නම් 10යි එතකොට 10 නම් මෙතනත් ආයෙ එකක් ඉතිරි වෙනවා ඒක අපි නැවතත් ඉස්සරහින් ලියා ගන්න. මේක බිඳුව වෙන තෙක් බෙදාගෙන යන්න ඕනේ. ඒකෙත් අපි මේ පහත් ආයෙ දෙකෙන් බෙදනවා. මේ පහ දෙකෙන් බෙදුවට පස්සේ පහට දෙකේව තියෙනවා දෙකක්. එතකොට දෙවරක් දෙක මෙහෙම ගුණ කරලා හදා ගන්න හැකියපුට දෙවරක් දෙක 4යි. එතකොට පහ දෙකෙන් බෙදුවම දෙක නම් දෙවරක් දෙක 4 නම් එතනත් තව එකක් ඉතුරු වෙනවා. ඒ ඉතිරි එකත් අපි ඉස්සරහින් ලියා ගන්න. හරි? ආයෙ බලමු ඔන්න බිඳුව වෙන තෙක් බෙදාගෙන යන්න ඕනේ අපි. මෙන්න මේ දෙකත් අපි ආයෙ දෙකෙන් බෙදනවා. දෙකට දෙකේව කීයද? දෙකට දෙකේව 1යි. දෙවරක් 1 2යි. එතකොට පුතේ ඉතිරි නැහැ. ඉතිරි නැත්තම් බිඳුවයිනේ. අන්නේ ඉතිරි නැති බිඳුවත් අපි ඉස්සරහින් ලියා ගන්න ඕනේ ඉතිරි නැtei කියලා. මේක පුතේ දෙකේ පාදයේ සංඛ්‍යා හින්දා අපිට ඕනම පාදයේ සංඛ්‍යාවක් පුතේ බෙදාගෙන යද්දී අවසානයේදී එම සංඛ්‍යාව එහෙම නැත්නම් එම අපි බෙදන සංඛ්‍යාවට වඩා අඩු වගයක් දෙක කියන්නේ දෙකට වඩා අඩු වගේ යන එක මෙන්න මේ අපි බෙදන එහෙම නැත්නම් හරවන පාදකකයට වඩා අඩු වගයක් ලැබුණොත් අපිට එතනින් පස්සේ නතර කරන්න පුළුවන්. මේක අපි ලේසියට කියන්නේ පුතේ බිඳුව වන තෙක් බෙදාගෙන යන්න කියලා. ඉතින් අපි මේක බිඳුව වන තෙක් බෙදලා බලමු දෙක එක දෙකෙන් බෙදුවම එකට දෙකේව නැහැ. ඒක හින්දා බිඳුවයි. එතකොට මෙතන මෙන්න මේ බිඳුව හින්ද නැහැ පුතේ. ඒක හින්දා අපි ඉතිරි වෙන එකත් ඉස්සරහින් ලියාගන්න. ඒ කියන්නේ දෙවරක් බිඳුව බිඳුවයිනේ. එතකොට මේ එක ඉතිරි වෙනවා. මේ ඉතිරි එක ඉදිරියෙන් ලියා ගන්නවා. හරිනේ? මේ ඉතිරි එක අපි ඉස්සරහින් ලියා ගන්නවා. එහෙම නැත්නම් අර මම කලින් කියපු විදිහට ඔයාලට පුළුවන් හදා ගන්න. ආයේ දෙකෙන් බෙදන්නේ නැතුව අපි බෙදෙන පාදයක් එහෙම නැත්නම් දෙකට වඩා අඩු ගාණක් එනකන් අපි බෙදාගෙන යනවා. දෙකට වඩා අඩු ගාණක් කියන්නේ එකනේ. එක ආපතනින් අපි නවත්තලා එතන ඉඳන් උඩට තනි පේලියකට මේ උත්තර ටික ලියා ගන්න. මෙන්න මේ ඉතිරි වෙච්ච ගෑන් ටික තනි පේලියකට ලියා ගන්න. අපි බලමු මේක ලියාගෙන කොහොමද එන්නේ කියලා. මම මෙතන යටින් ලියන්නම්. මුලින්ම එක තියෙනවා. ඊට පස්සේ බිඳුව තියෙනවා. ඊට පස්සේ ආයෙ එක තියෙනවා. ආයෙත් එක තියෙනවා. නැවතත් එක තියෙනවා. මෙන්න මේ 23 දෙකේ පාදයකට හැරෙව්වට පස්සේ පුතේ අපිට උත්තරේ එන්නේ 1.0.1.1. දැන් අපි හැරෙව දෙකේ පාදකට. ඒකින්ද අපි මේකේ පාදක අගය දෙක කියලා යටින් පොඩි ලියා ගන්න මේ වගේ දෙකේ ඉලක්කම දයවත් හරියට. ඔන්න අපි 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හැරෙව්වා. මම දැන් ඔයාලට චූටි ගණන් දෙකක් දෙන්නම්. මට ටක් ගාලා ඒක හදලා දරුවෝ මැසේජ් එකක් දාන්න බලන්න. මේ හරියට ලියුවම පේනවනේ. පළවෙනි ගාන විදියට මම දෙනවා ඔයාලට 31 දෙවෙනි ගාන විදියට 27 බලන්න මේක බෙදලා මට දාන්න බලන මැසේජ් එකක් උත්තරේ
දිනුත් දුල්මිත පුතාගේ උත්තරේ හරි. අනිත් දරුවෝ දාන ටක් ගාලා මට උත්තර ටික හරියද බලන්න ඔයාලගේ. ඒ ඕකෙන්ම මැසේජ් එක මේකේ ගෲප් එකේ මැසේජ් එක ඩිරෙක්ට් දාලා තියෙනවා. ලසිත් පුතාගේ උත්තර ටික හරි පුතේ මැසේජ් එක දාන්න පුතේ අපි ඕපන් chat එකකට දාමු. එතකොට ලේසි මට ඔයාලගේ උත්තර ටික හරිද බලලා කියන්න. බිම්සර පුතාගේ උත්තර ටික හරි. හරි එහෙනම් අපි සාකච්ඡා කරමුනේ පුතේ. තව කාලය දෙන්නද විනාඩි දෙක තුනක්. තව කාලය අවශ්‍ය දරුවෝ ඉන්නව නම් මැසේජ් එකක් දාන්න. බලමු එහෙනම් සාකච්ඡා කරලා. හරි. පළවෙනි එක අපි 31 තමයි 10 පාදයේ සංඛ්‍යාවක්. 10 පාදයේ සංඛ්‍යා ලියද්දී අපි පාදය ලිවීම අත්‍යවශ්‍ය නැහැ අපිට. එතකොට 31 නම් අපි මොකද්ද මුලින්ම කරන්නේ? අපිට හරවන්න ඕන පාදයේ අගයෙන් බෙදාගෙන අපි හරවන්න ඕනේ. එතකොට 31 කියන නම්බර් එක ඩෙසිමල් නම්බර් එක බයිනරි නම්බර් එකකට අපි මුලින්ම කරන්නේ බයිනරි නම්බර් එකේ බේසික් වැලියු එකෙන් ඩෙරිවේට් කරගන්න ඕන. හරි. අපි බලමු මුලින්ම දෙකේ පාදයේ සංඛ්‍යාවක් 10 පාදයේ සංඛ්‍යාව දෙකේ පාදයට හරව ගන්න ඕන. අපි එතකොට 31 බෙදන්න ඕන දෙකෙන්. හරි. 31 දෙකෙන් බෙදුවට පස්සේ 31ට දෙකේවා කීයද? 15යි. 31ට දෙකේවා 15යි. අපි නිකිලගය 31ට යටින් ලියා ගන්නවා. එතකොට දෙවරක් 15 නම් 30යි. එතකොට දෙවරක් 15 30යි නම් 31කින් 30ක් අඩු වුණාට පස්සේ පුතේ එකක් ඉතිරි වෙනවා අපිට. අපි නැවතත් මේක දෙකේ පාදයේ සංඛ්‍යාවකින්ද දෙකට වඩා අඩු වගයක් වෙනකම් බෙදන්න ඕනේ. එතකොට 15 දෙකට වැඩිය අඩුයි. ඒකින්ද අපි නැවතත් දෙකෙන් බෙදා ගන්නවා. 15ට දෙකේවා 7යි. දෙවරක් 7 14යි. එතකොට 15න් 14ක් ගියාම එකක් ඉතිරි එක නැවතත් ඉදිරියෙන් ලියා ගන්න. ආයේ 7ත් බෙදනවා දෙකෙන් අපි 7ට තියනවා දෙකේවා 3ක් 3 වරක් 2 6යි 7න් 6ක් ගියාට පස්සේ ඉතිරි එක ඒකත් ඉදිරියෙන් ලියා ගන්න. අපිට උත්තරේ 3 තියෙනවා 3 බෙදනවා අපි දෙකෙන් 3 දෙකෙන් බෙදුවට පස්සේ 3ට දෙකේවා 1යි 3 වරක් 1 වරක් 2 එතකොට 2යි. එතකොට 3ෙන් 2ක් ගියාට පස්සේ එකක් ඉතිරි වෙනවා. මම කිව්වා අපි මේක අපි බෙදන පාදයේ සංඛ්‍යාවට වඩා අඩු වගයක් වුත් එහෙනම් දෙකට වඩා අඩු වෙන එක අපි ඔතෙන්දි බෙදීම නතර කරනවා. අපි මෙතන බිංදුව වෙනකම් බෙදාගෙන ගියත් පුතේ මම ඔයාලට බෙදලා පෙන්නන්නම්. 2 එකෙන් බෙදුවට පස්සේ බිංදුවයි ඉතිරි එකයි ඒත් අගේ වෙනස් වෙන්නේ නැහැ. ඉස්සරහට බිංදුවක් එන එක විතරයි වෙන්නේ. මේක මෙහෙම ලියන් යද්දී අපි ලියන්නේ බිංදුව 1 1 1 1 1. මේ ඉස්සරහා තියෙන බිංදුවේ වටිනාකමක් නැති හින්දා තමයි මම කිව්වේ මේක දෙකට වඩා අඩු වගයක්. ඒ කියන්නේ 1 දෙකට වඩා අඩු වගයක් එනකන් බෙදලා එතින්දි බෙදීම නතර කරන්න කියලා. අපි තව පියවරක් යනවා කියන පුතේ අපිට වෙලාව ඉතිරි කරගන්න බැරි වුණා. එතකොට අපි පේපර් එකක් ලියද්දී අපිට එක තප්පරෙත් ගොඩක් වටනවා. ඒකින්ද මේ විදිහට ඔයාලා තමන් බෙදෙන පාදයට වඩා අඩු වගයක් ආපු ගමන් නතර කරගන්න. 10 පාදයක දෙකේ පාදයට හරවනවා නම් බෙදාගෙන යද්දී දෙකට වඩා අඩු සංඛ්‍යාවක් આવොත් ඇත්තටම ඒතරට
බෙදෙන්නේ නැහැනේ පුතේ. එතෙන්ට දෙකේව නැහැනේ. ඒකින්ද අපි දෙකට වඩා අඩු වගේක් ආව එක එතෙන්දී නතර කරලා එතන ඉඳන් උත්තර ටික ඉහළට ලියාගෙන ගියා තනි පේජයකට. හරි. මම දාලා තිබුණ උත්තර 1 5 කියන අපිට එතකොට 1යි 2යි 3යි 4යි 5යි මතක ඇතුව පුතේ පාදක අගය ලියන්න නැත්නම් ඔයාලට ලකුණු හම්බ වෙන්නේ නැහැ. අනිවාර්යෙන් හැම දරුවෙක්ම ලියද්දි පාදක අගය ලියන්න. මං අනිත් 27 මෙතනින් හදලා පෙන්නන්නම්. නෝට් ඩවුන් කරන්න දරුවෝ ඉන්නවා නම් නෝට් එක දා ගන්න ඕනේ හින්දා 27 අපි දෙකේ පාදයට හරවන්න හදන්නේ 27 දෙකේ පාදයට හරවන්න නම් මුලින් කිව්වා වගේම ආයෙත් අපි බෙදනවා දෙකෙන් 24 දෙකේවා කීයද 24 දෙකේව තියෙනවා 13. ඒකට දෙවරක් 13 26යි 27න් 26ක් ගියාට පස්සේ එකක් ඉතිරි වෙනවා. ඒක නැවතත් ඉදිරියෙන් ලියා ගන්න. ඔන්න මේ 13ත් අපි බෙදා ගන්න ඕනේ. කෑ දෙකට වඩා අඩු වගේක් එනනම් අපි බෙදාගෙන යන්න ඕනනේ. 13ත් බෙදුවා ආයේ දෙකෙන් 13ට දෙකේවා 6යි. දෙවරක් 6 12යි. එතකොට 13න් 12ක් ගියාට පස්සේ එකක් ඉතිරි. ඉතිරි එක ඉදිරියෙන් ලියා ගන්න. නැවතත් 6ක් බෙදුව දෙකෙන් 6ට දෙකේව 3යි. ඉතිරි එකක්. ඒ කියන්නේ දෙවරක් ඉතිරි නෑ නේද පුතේ? දෙවරක් 3 6යි. එතකොට ඉතිරි නෑ. ඉතිරි නැත්තම් බිඳුව අපි ඉස්සරහින් ලියා ගන්න ඕන. හරිනේ? මතක තියාගන්න කොයි මොහොතක හරි ඉතිරි නැති වුණොත් අපි එයාගේ ඉදිරියෙන් ලියා ගන්න ඕන. දෙවරක් 3 6යි. එතකොට 6න් 6ක් අඩු වුණාට බිඳුවයි. ඒ බිඳුව අපි ඉස්සරහින් ලියා ගන්න ඕන. 3ක් තියෙනවා. දෙකට වඩා වැඩි. ඒකින්ද අපි ඒක ආයෙත් බෙදනවා දෙකෙන්. දෙවරක් 3 දෙක 3න් බෙදුවට පස්සේ දෙකට 3 ඒව 1යි. එතකොට දෙවරක් 1 2යි 3න් 2ක් ගියාට පස්සේ එකක් ඉතිරි වෙනවා. ඒකත් අපි ඉදිරියෙන් ලියාගත්ත. ඔන්න දැන් අපිට මෙතන එකනේ ආවිල්ලා දෙන්නේ. මේ එක දෙකට වැඩි අඩුයි. අපිට පුළුවන් උතෙන්දී බෙදෙන එක නතර කරගන්න. හරි. ඒකට උත්තරේ එන්නේ 1 1 බිංදුව 1 1. පාදක අගය අනිවාර්යෙන් 2 ඉලක්කමෙන් හරි අකුරෙන් හරි ලියන්න ඕන පොඩියට. හරි. ඔන්න අපි හදාගත්තා කොහොමද දෙකේ පාදයේ 10 පාදයේ සංඛ්‍යාවක් දෙකේ පාදයට හරවන්නේ කියලා. ඒක ගැටලුවක් නෑ නේද කාටවත්? මම මේ අඩු ගණන් ප්‍රමාණයක් හදන්නේ පුතේ අපිට කතා කරගන්න තියෙන ප්‍රමාණය තව වැඩිපුර එතකොට අපි දැන් දන්නවා කොහොමද how to convert decimal to binary. Number 27 derivate number 2. We can identify how to derivate the number we can convert to decimal binary number. ඉංග්‍රීසි වලින් කියන පුතේ ඉංග්‍රීසි මීඩියම් ළමයි සම්බන්ධ වෙලා ඉන්න හින්දා එතකොට යාළුකාට ප්‍රශ්නයක් නැතුව වැඩේ ගොඩ දාගන්න පුළුවන්. හරි. එහෙනම් හැම දරුවෙක්ටම ප්‍රශ්නයක් නැති හින්දා මම මේක මකනවා. ඊළඟට බලමු කොහොමද 10 පාදයේ සංඛ්‍යාවක් 8 පාදයේ සංඛ්‍යාවකට හරවන්නේ කියලා. දශමය සංඛ්‍යා අෂ්ටමය සංඛ්‍යා බවට පරිවර්තනය. එතකොට decimal number convert to
ඔක්ටල් මේකත් පුතේ ලොකු දෙයක් නෙමෙයි අපි කලින් කරා වගේම මොකද්ද කරන්නේ මං කිව්වේ අපිට දීලා තියෙන අදාළ සංඛ්‍යාව 10 පාදයේ ඕනෑම සංඛ්‍යාවක් ඕනෑම සංඛ්‍යා පද්ධතියකට හරවද්දී අපි කරන්නේ 10 පාදයේ සංඛ්‍යාව බෙදාගෙන යනවා දීර්ඝ බෙදීම යටතේ අපිට හරවන්න ඕන සංඛ්‍යා පද්ධතියේ පාදක අගය. හරි. 10 පාදයේ සංඛ්‍යාවක් කොහොමද බලමු. 8 පාදයේ සංඛ්‍යාවට හරවන්නේ 34 කියන 10 පාදයේ සංඛ්‍යාවක් බලමු කොහොමද 8 පාදයේ සංඛ්‍යාවට හරවන්නේ කියලා. මම කිව්වේ එතකොට පාදක අගයෙන් බෙදන්න ඕන ඔක්ටල් නම්බර් සිස්ටම් එකේ පාදක අගය වෙන්නේ number 8. එතකොට අපි 8න් බෙදාගෙන යනවා. 34 8න් බෙදුවට පස්සේ 34ට 8 ඒව කීයක් තියෙද? 34ට 8 ඒව තියෙනවා 4ක්. 4 වරක් 8 32යි. එතකොට 4 වරක් 8 32 නම් අපිට මෙතන 34ක් තියෙනවා 34න් දෙකක් 32ක් අඩු වුණාට පස්සේ ඉතිරි වෙනවා දෙකක්. ඔන්න ඉතිරි ගාන අර වගේම ඉස්සරහින් ලියා ගන්න. එතකොට පුතේ මං කිව්වනේ අපිට අපි බෙදාගෙන යන සංඛ්‍යාවට වඩා අඩු වගයක් ආවොත් අපි බෙදෙන එක නතර කරනවා කියලා. එතකොට මෙතන අපිට එක පියවරක් බෙදාගෙන යද්දි මෙන්න නතර කරන්න පුළුවන්. 4 කියන්නේ 8ට වැඩි අඩු සංඛ්‍යාවක්. ඒකින්ද අපි මෙන්න මේ බෙදාගෙන යන අගයට වඩා අඩු සංඛ්‍යාවක් ආපු හින්දා අපිට මෙතනින් නතර කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක බිඳුව දක්වා බෙදාගෙන යන්නත් පුළුවන්. ඒතර 8න් බෙදුවම පුතේ බෙදන්න බැහැනේ. ඒකින්ද බිඳුවයි. එතකොට 8 වරක් බිඳුව බිඳුවයි 4න් බිඳුවක් අඩු වුණ පස්සේ 4ක් ඉතිරි වුණා. ඒ 4 අපිට මෙහෙම ඉස්සරහින් ලියන්නත් පුළුවන්. එහෙම දැන් මෙහෙම ලියුවත් අපිට උත්තරේ විදිහට ලියන්නේ 0.42 8 පාදේ. එහෙම නැත්නම් 8 10යි. දැන් මේක මේ විදිහට ගෙනිහිල්ලා දැන් මම එක පියවරක් අඩුවෙන් කියවනේ. යම් අපි බෙදාගෙන යන පාදයට අඩු සංඛ්‍යාවක් එනවා නම් අපිට එතනින් නවත්තන්න පුළුවන්. එතකොට බලන්න බිඳුව අඩු වෙන එක විතරයි. එතකොට අපිට ඉස්සරහා බිඳුවේ වටිනාකමක් නැති හින්දා අපිට 42 කියලා නිකන් ලියුවත් හරි. එතකොට අනිවාර්යෙන් පාදක අගය ලියන්න. ට මෙතන අනිවාර්යෙන් පුතේ නම්බර් විදියට හරි ටෙක්ස්ට් එකක් විදියට හරි මෙතන ලියන්න අනිවාර්යෙන්ම. දැන් අපි සිංහලෙන් ලියලා නම් 8 කියලා සිංහලෙන් ලිව්වා. එහෙම නැත්නම් 8 කියලා ඉලක්කමෙන් ඉංග්‍රීසියෙන් ලියනවා නම් මෙතන 42 ඉස්සරහින් යටින් පොඩියට ඔක්ටල් කියලා දාවා. ඊට වැඩිය ඔයාලට ලේසි ඉලක්කමෙන් නම්බර් 8 ලියන්න. හරි. අපි දැන් බලමු ගණන් දෙකක් හදලායි 8 පාද. මම මැකුවනේ මේක මේ පැත්තෙන් මම අයිත් ලියලා තියෙනවා ඔන්න. අපි 32 නේ බෙදුවේ. 32 8ෙන් බෙදුවම 32ට 8 ඒව තියෙනවා 4ක්. sorry 34 නේ අපි බෙදුවේ නේ. 34ට 8 ඒව තියෙනවා 4ක්. එතකොට 8 වරක් 4 32යි. 34න් 32ක් ගියාට පස්සේ දෙකක් ඉතුරු වෙනවා. මොනක උත්තරේ විදියට අපිට තියලා ඊළඟ 4යි 2 8 පාදේ කියලා ලිව්වා. උත්තරේ සම්පූර්ණයි. අපි බලමු ගණන් දෙකක් හදලා දරුවනේ ඔයාලා මට ටක් ගාලා මේ ගණන් ටික හදලා උත්තරේ දාන්න බලන්න. පළවෙනි ගාන number 1 52 52. දෙවනි ගාන number 2 67 67. මේ දෙක හදලා ටක් ගාලා දාන්න බලන්න ආන්සර් එක මට. උදේ ඕපන් chat එකට දාන්න ඔයාලා ඩිරෙක්ට් දාන්න එපා. මට බලා ගන්න ලේසි ඔයාලා ඕපන් එකට දාවොත්.
ගොඩක් දරුවන්ගේ දෙවෙනි ප්‍රශ්නෙට දාපු උත්තරේ චුට්ටක් වැරදිලා තියෙනවා. බිම්සර කුෂාන්ගේ හරි 103යි. පළවෙනි එකට 64 හැමෝගෙම හරි. දෙවෙනි එකට පුතේ ආන්සර් ගන්නේ 103. බලන්න ආයෙත් අදාළ ටක් ගාලා 67 8ෙන් බෙදන්න ඕන. කොයිබද වැරදුනේ? විනාඩි 2ක් දෙන්නම් බලන්න වැරදිච්ච දරුවෝ ආයෙත් අදන්න. 8 වෙද්දි මම ආයෙත් සාකච්ඡා කරන්නම් ඔයාලට. අපි තව පාරක් උත්සාහ කරලා බලමු පුතේ. රක්ෂිත පුතාගෙත් හරි. හරි එහෙනම් අපි සාකච්ඡා කරමු. පළවෙනි එක 52 හැමෝගෙම හරි ගියා. මේ සාකච්ඡා කරලා බලමු කොහොමද වෙන්නේ කියලා. 52 52 divide number 8 බලමු number 52 අංක 52 කොහොමද 8ෙන් බෙදුවට පස්සේ 8ෙන් බෙදනවා 52ට 8 ඒව කීයද 52ට තියෙනවා පුතේ 8 ඒවා 6ක් ඒ කියන්නේ 6 වරක් 8 48යි 52කින් 48ක් ගියාට පස්සේ 52කින් 48ක් අඩු වුණාට පස්සේ අපිට ඉතුරු වෙනවා හරි මම 5 බෙදනවා අලුතෙන් 52 බෙදනවා අපි 8ෙන් 52 8ෙන් බෙදුවා ඊට පස්සේ 52ට 8 තියෙනවා 6ක් 52ට 8 6යි එතකොට 8 වරක් 6 48යි 48න් 52ක් ගියාට පස්සේ ඉතුරු වෙනවා 4ක් මම කියවනේ ඔන්න අපිට නැවතත් බෙදාගෙන යද්දි ඇවිල්ලා තියෙන්නේ 8
8ට වැඩි අඩු සංඛ්‍යාවක් 6. ඒකින්ද අපි තවත් බෙදන්න ඕනේ නැහැ පුතේ. මං කියවනේ ඔයාලා බිංදුව වෙනකම් බෙදන්න ඕනේ නැහැ. අපි බෙදන් යන පාදක අගයට වැඩි අඩු සංඛ්‍යාවක් આવොත් අපිට එතන ඉඳන් නිකිල සංඛ්‍යාවේ ඉතිරි වෙච්ච අගේ එක පේලියකට වම් පස සිට ඉදිරියට හෝ දකුණට ලියද්දි උත්තරේ ගන්න පුළුවන්. එතකොට 8 52න් බෙදුවට පස්සේ අපිට 8 පාදයේ සංඛ්‍යාවක් විදිහට මේ පැත්ත ඉඳන් මෙහෙට එහෙම නැත්නම් උඩට තියනවා නම් උඩට ලියන් යන්න ඕනේ. එතකොට 64යි උත්තරේ 8 පාදයේ සංඛ්‍යාව. හැමෝක මේක හරි ගියා. number 64 බලමු 67ත් බෙදලා 67 ඔන්න පොඩ්ඩක් දරුවන්ගේ අවුල් ගියානේ 67 8ෙන් බෙදද්දී 67ට 8 ඒවා තියෙනවා පුතේ 8ක්. ඒ 8 වරක් 8 කියන්නේ 64යි. එතකොට 67න් 4ක් අඩු වුණා 67න් 64ක් අඩු වුණාට පස්සේ අපිට ඉතුරු වෙනවා 3ක්. අන්න ඒ 3 ඉස්සරහින් ලියා ගන්න. ඔන්න දැන් මේ 8 8ට වැඩිය අඩු නෑනේ. 8යි 8යි සමානයි. ඒකින්ද අපි නැවතත් 8ෙන් බෙදනවා. අඩු නම් විතරයි බෙදෙන එක නතර කරන්නේ. හරිද? එතකොට මතක තියාගන්න සමාන නම් අපි බෙදනවා අඩු නම් විතරයි නතර කරන්නේ. හොඳද? ඔන්න 8 8ෙන් බෙදුවට පස්සේ 8ට 8 ඒවා 1යි 8ට 8 ඒවා 8යි 8 වරක් 1 8යි 8ෙන් 8ක් ගියාම ඉතිරි බිංදුවයි. 8ට වැඩිය අඩුයි. ඒකින්ද අපි නතර කරනවා මෙතන ඉඳන් ඔන්න 1යි බිංදුවයි 3යි උත්තරේ 8 පාදය. මේව පැටලෙන දරුවෝ ඉන්නවා නම් මම දීර්ඝ බෙදීමේ අනිත් බිංදුව වනතුරුත් බෙදලා පෙන්නන්නම්. 67 නේ අපිට තියෙන්නේ 68 8ෙන් බෙදුවා 67ට 8 ඒවා 8යි 67ෙන් 64ක් ගියාට පස්සේ ඉතිරි 3යි. නැවතත් අපි 8 බෙදනවා 8ෙන් 8ට 8 ඒවා 1යි ඉතිරි නැහැ බිංදුවයි. මොන බිංදුව වෙනකම් බෙදන්න ඕනේ කියන හින්දා හොඳද? ඒක පැටලෙනවා නම් මම කියපු කෙටි ක්‍රමේ අනිත් දරුවෝ බිංදුව වෙනකම් බෙදා ගන්න පුළුවන්. 8 එකෙන් බෙදුවම් බිංදුවයි 8 වරක් බිංදුව බිංදුවයි එකෙන් බිංදුවක් ගියාට පස්සේ ඉතිරි 1යි. වෙනවනේ පුතේ. එතකොට එතන උත්තරේ ලියන්න බිංදුව 1 බිංදුව 3. හරි 8 පාදේ. මේක මේ කෙටියෙන් ඔයාලට තව පියවරක් යන්න නැතුව වෙලාව ඉස්ති කරගන්න පුළුවන් සිස්ටම් එකක් තමයි මම කියලා දුන්නේ. අටේ පාදයෙන් තව ගානක් දෙන්නම් මම නේ. චුට්ටක් වරද්ද ගත්ත හින්දා මම ඒ ගාන මේ පැත්තේ ලියන්නම් මෙතන පේනව නේද බෝඩ් එක? number 3 question number 3 මේක හදමු බා. උදේට ටක් ගාලා දානවා මට උත්තරේ මැසේජ් එක. ඉලක්කම ලකුණයි කියලා බය වෙන්න එපා පුතේ. ඔයාලට කරන් යන්න තියෙන්නේ අර කියපු විදිහට බෙදන් යන්න තමයි. චක්‍රය තමයි මෙතෙන්දි පුළුවන් වෙන්න ඕනේ එතකොට. දරුවෝ දෙන්නෙක් උත්තර දාලා තිනවා. දිනෙත්ගෙත් උත්තරේ හරි බිම්සර්ගෙත් උත්තරේ හරි.
ලසිත්ගෙත් හරි දිල්හාරගෙත් උත්තරේ හරි ලසිතගෙත් හරි user activate කියලා ඉන්න පුතා නම රීනේම් කරගත්තා නම් ලේසි ඉප්තාර්ගෙත් උත්තරේ හරි මේකත් මම සාකච්ඡා කරලා පෙන්නන්නම් ඔයාලට 165 divide number 8 බලමු 165 8න් බෙදලා 165 8න් බෙදුවට පස්සේ 165ට 8 ඒවා 20යි 8 වරක් 20 160යි අපිට ඉතිරි වෙනවා 5. ඉතිරි 5 අපි ඉස්සරහින් ලියා ගන්න ඕන. අපි බලමු ආයෙත් 20ක් බෙදනවා 8න් 20ට 8 ඒවා 2යි නිකලාගේ යටින් ලියාගත්තා. ඒවරක් 8 16යි. එතකොට ඉතිරි වෙනවා 20න් 16ක් ගියාට පස්සේ 4ක්. ඒ ඉතිරි ගානත් ඉස්සරහින් ලියා ගන්නවා. ඔන්න පුතේ 8ට වැඩි අඩු සංඛ්‍යාවක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ 2. අපි 2 නැවතත් 8න් බෙදෙන එක තේරුමක් නෑ අපි දන්නවා 2ට 8 ඒවා නෑ කියලා. ඒකින්ද අපි එතනින් නතර කරනවා. මතක තියාගන්න අපි නතර කරන්නේ අපි බෙදාගෙන යන සංඛ්‍යාවට අඩු වගයක් ආවොත් විතරයි. ඔයාලා නෝට් එකක් දාලා තියන්න. බෙදාගෙන යන පාදක අගයට වඩා අඩු සංඛ්‍යාවක් සමාන වුණත් බෙදනවා. අපි ඒතකොට විශේෂයෙන් මතක තියාගන්න ඕන මේ 8ට වඩා අඩු වගයක් ආවොත් විතරයි. හරිද? 8ට වඩා අඩු වගයක් આવොත් තමයි බෙදෙන එක නතර කරන්නේ. හරි 245යි 245 අනිවාර්යෙන් පාදක අගය ලියන්න ඕනේ. ඒක තමයි ඔච්චර අපි මහන්සිලා උත්තරේ හැදුවත් නැහැ පුතේ පාදක අගය ලියාගත්තේ නැත්. අග්ගාලා මේක කොපි කරගන්න නැතුව මේ හදපු විදිය බලාගෙන අනිත් හදා ගන්න බැරි වෙච්ච දරුවෙක් ඉන්නවා නම් මේක ඔලුවට දාගත්ත හදන විදිය ටක් ගාලා හැදුවා. පොඩි ටයිම් එකක් දෙන්නම් මම. එහෙම දරුවෝ ඉන්නවනම් හරි. අපි එහෙනම් යමු ඊළඟ සංඛ්‍යා පද්ධතියට හරවා ගන්න. දැන් අපිට තියෙන්නේ 10 පාද ඒවා අපි මුලින්ම 2 පාදයට හැරෙව්වා. ඊට පස්සේ 8 පාදයට හැරෙව්වා. දැන් අපිට තියෙන්නේ 16 පාදයට හරවන්න. මෙතන මාතෘකාව වෙනස් කරලා ගන්නම්. 10 පාදයේ සංඛ්‍යා ෂඩ් දශමයේ සංඛ්‍යා බව. ෂඩ් දශමය. එතකොට decimal number convert to hexadecimal. මේකත් අර විදිහම තමයි පුතේ. හරිම සරලයි. අපිට කරන්න තියෙන්නේ අර 2 පාදයේ 8 පාදයේ හරවපු වගේම 10 පාදයේ සංඛ්‍යාවක් දීලා තිබ්බොත් 16 පාදයට හරවන්න කියලා
අපි එතකොට ඒක 16න් බෙදාගෙන යන්න ඕන දීර්ඝ බෙදීමේ ක්‍රමයට. බලමු ගානක් හදලා ඉස්සෙල්ලම. ඔන්න පළවෙනි උදාහරණය මම කියලා දෙනවා ඔයාලට. is 45. මම මේක බෙදන්න කලින් ඔයාලට පොඩ්ඩක් තව විශේෂ දෙයක් කියන්න. අපි පුතේ 10 පාදයේ සංඛ්‍යාව මම මෙහෙම ලියනවා 10 පාදයේ සංඛ්‍යාවල තියෙන සංඛ්‍යාගය බිංදුවේ ඉඳන් 9ට. එතකොට දෙකේ පාදයේ තියෙන ඒවායි සංඛ්‍යා තියෙන්නේ 0යි 1යි විතරයි. 8 පාදයේදී තියෙනවා බිංදුවේ ඉඳන් 7ට යනකම්. එතකොට ඔන්න 16 පාදයේදී පොඩ්ඩක් වෙනස් වෙනවා. මම මෙතනින් පැහැදිලිව ලියන්නම්. ගාන හදන්න කලින් 16 පාදයේ සංඛ්‍යා ටික මට හිතෙන්නේ දරුවෝ දන්නවා දැන් තවත් මම ඒ නොදන්න දරුවෙක් හරි හිටියත් කියලා දෙන්න. 16 පාදයේ සංඛ්‍යා තියෙන පුතේ 1 ඉඳන් 15ට යනකම්. එතකොට 1 2 බිංදුවේ ඉඳන් 15 බිංදුව 1 2 3 4 5 6 7 8 9 15ට තියෙනවනේ. පුතේ මෙන්න මේ 9 ඉඳන් අපි 10 11 12 කියලා লিයන්නේ. එතකොට අපි එතෙන්ට A වල ඉඳන් F වලට යනකම් ඉංග්‍රීසි අකුර තමයි පාවිච්චි කරන්නේ. මම මුලින්ම ඔයාලට ලියලා පෙන්නන්නම් 10 11 12 13 14 15. මෙන්න මෙතන ඉඳන් මෙන්න මේ කොටසට පුතේ අපි මේ සංඛ්‍යා පාවිච්චි කරන්නේ නැහැ. එතකොට අපි ඒ වෙනුවට සංකේත තමයි පාවිච්චි කරන්නේ. A වල ඉඳන් F වලට යනකම් ඉංග්‍රීසි අක්ෂර තමයි අපි 10 ඉඳන් පාවිච්චි කරන්නේ. එතකොට 10ට A විදියටත් 11ට B 12ට C 13ට D 14ට E 15ට F. මෙන්න මේක අනිවාර්යෙන් ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ. එතකොට අපි 16 පාදයේ සංඛ්‍යා ආකෘතියදී අපිට මෙන්න මෙතනින් ඉස්සරහට 10 11 12 13 14 15 කියන ඉලක්කම් ටික හම්බුනොත් පුතේ අපි ලියන්නේ A B C D E F කියන අක්ෂර භාවිතා කරලා පිළිවෙල. අපි දැන් බලමුකෝ ගානක් හදලා කොහොමද ඔක එන්නේ කියලා. මම පළවෙනි ගානෙන්ම ඔයාලට ඒ වගේ එකක් ටාගට් කරලා තමයි දෙන්නේ. මේක ලියා ගන්න අවශ්‍ය දරුවෙක් ඉන්නවා නම් ලියා ගන්න. හරි. මොකනවා? අපි බලමු ගානක් හදලා. හතලිස් හත කියන සංඛ්‍යාව 10 පාදයේ සංඛ්‍යාව අපි බලමු 16 පාදයට අරන්. ඔන්න 47 බෙදනවා අපි 16න් 47ට 16 ඒව කීයද? 47ට නම් පුතේ 16 ඒව තියෙනවා. බලමු මේක ඔයාලා බලා ගන්න මම ලේසි විදිහක් කියලා දෙන්නම්. මුලින්ම ඔයාලා 16 චක්‍රේ ඔලුවට දාගන්න. 16 වරක් 1 කීයද? 16යි 16 වරක් 2 32යි 16 වරක් 3 48යි 16 වරක් 3 48යි. ඔන්න පුතේ අපිට දැන් පේනවා මෙන්න මේ 48 කියන එක 47 කියන එක පාස් කරලා ගිහිල්ලානේ.
එතකොට අපිට හිතා ගන්න පුළුවන් 48. එතකොට 16 43ක් තියෙන්නේ 48ට 47ට නම් 16 තියෙන්න පුළුවන් 2යි. ඔන්න 16 2කින් අපි ඉතින් 2ක් ලියා ගන්න. එතකොට 16 වරක් 2 කීයද 32යි. 16 වරක් 2 32 නම් මෙන්න මේ 47න් අපි 32ක් අඩු කරලා ඉතිරි ගාන ඉස්සරහින් ලියා ගන්න ඕන. බලමු කීයද 47න් 32ක් අඩු වුණාට පස්සේ කියලා. 7න් 2ක් ගියම් 5යි 4 එකක් ගියම් 15යි. ඔන්න 15ක් ඇවිල්ලා තියෙනවා. දැන් පුතේ අපි මේක ලියද්දි ඔය 15 විදියට ලියන්නේ නැහැ. මං කිව්වනේ අපි 10න් පස්සේ ඒවට 10ට A 11ට B 12ට C 13ට D 14ට E 15ට F. මෙන්න මේ සංඛ්‍යා ටික තමයි අපි ලියා ගන්න. ඔයාලා ගාන හදද්දි මේක අමතක වෙනව නම් ටක් ගාලා 10 11 12 13 14 15 කියලා ලියාගත්ත A B C D E F දාගත්තා. ඔන්න දැන් ඉතිරි වෙලා තියෙනවා 15ක් ඉතිරි වෙච්ච එක අපි 15 නෙමෙයි ලියන්නේ F කියලා. හරිනේ? දැන් 16ට 2 කියන්නේ 16ට වඩා අඩු සංඛ්‍යාවක්. එතකොට අපි තව බෙදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද මොන උත්තරේ විදියට අපි ලියන්න පුළුවන් 2F 16 පාදය. අනිවාර්යෙන් පාදක අගය ලියන්න. හරි. බලන්න පුතේ හිතන තරම් ලොකු දෙයක් නෙමෙයි මෙතන තියෙන්නේ. ඔයාලා මේක හරි අමාරුයි කියලා ඔලුවට දාගන්න එකෙන් තමයි අපිට හැම දෙයකම ප්‍රශ්නය ඇති වෙන්නේ. ඒකින්ද කොයිම මොහොතකවත් තමන් කරන දේ අමාරුයි කියලා හිතන්න එපා. අපිට අමාරු දෙයක් වුණත් ලේසියෙන් කරගන්න පුළුවන් පුතේ අපිට අපේ ඔළුවට මේක හරි ලේසි දෙයක් කියලා දාගත්තට පස්සේ. අපි හිතන විදිහට තමයි පුතේ හැමදේම වෙනස් වෙන්නේ. අපි ලේසි දෙයක් වුණත් අමාරුයි කියලා හිතුවොත් එතෙන්දී ඒක අපිට පේන්නේ අමාරු දෙයක් විදියට. හරි මම ගණන් දෙකක් දෙන්නම් ඔයාලට හදන්න. දෙකක් ඉස්සෙල්ලා දෙකක් හදලා බලමු අපි. පළවෙනි එක 151. දෙවැනි එක 76. ටක් ගාලා හදලා ආන්සර් ටික දාන්න බට ටක් ගාලා කියන්නේ කලබල වෙන්න එපා ඔයාලා හිමීට. මම ටක් ගාලා කියලා කියන්නේ පුතේ අපිට ගොඩක් කාලය ඉතුරු කරගන්න ඕන හින්දා ඒකින්ද පුළුවන් ඉක්මනට හදලා දාමු බලන්න ආන්සර් ටික.
බිම්සර, දිහාරා, ලසිත්, ලක්ෂිත කියන දරුවන්ගේ උත්තර හරි. විනාඩි දෙකක් දෙන්නම් හදන දරුවන්ට. හරි. අපි ගණන් දෙක සාකච්ඡා කරලා බලමු. එකසිය 51 16 පාදයට හරවන්න නම් අපි 16න් බෙදා ගන්න ඕන. 151ට 16ව කීයක් තියෙද? 151ට 16ව තියෙනවා පුතේ 9ක්. එතකොට 151ට 16ව 9යි කියන්නේ 16 වරක් 9 අපිට ලැබෙනවා. කියලාද? ඊට කියමු බා 151ට 9 එතකොට 16 වරක් 9 146යි. sorry 144යි. 144යි. එතකොට 151න් 144ක් ගියාට පස්සේ අඩු කරලා බලමු අපි 150න් 144ක් ගියාට පස්සේ 11න් 4ක් 11න් 4ක් 7යි ඉතිරි වෙනවා 7ක්. ඉතිරි 7 ඉදිරියෙන් ලියා ගන්න. එතකොට 16 කියන්නේ 9 කියන්නේ 16ට වඩා අඩු එකක්. ඒකෙන්ද අපි තවත් බෙදාගෙන යන්න ඕනේ අපිට උත්තරේ විදියට 90 ලියන්න පුළුවන් 16 පාදයේ සංඛ්‍යාවක් විදියට. ඊළඟට අපිට තියෙන්නේ 76 අර විදිහටම බෙදුව 16න් 76ට 16ව කීයද? 76ට 16ව තියෙනවා 4ක්. 76ට 16ව 4යි 16 වරක් 4 64යි
70න් 64ක් ගියාට පස්සේ ඔබට 12ක් ඉතිරි වෙනවා. ඒතකොට පුතේ මේ 12 අපි කොහොමද ලියන්නේ? අර කලින් කියපු විදිහට A B C D කියලා දාගෙන 10 11 12 දාගත්තට පස්සේ 12 කියන්නේ C. අපි 12 වෙනුවට C ලියාගත්තා. මම මොන්නම් වරහන් ඇතුලේ ඔයාලට 12 දාන්නම්. එතකොට 16ට වඩා අඩුයි 4 අපිට එතකොට මේක අනි උත්තරයකට ලියා ගන්න පුළුවන් 4යි C කියලා 16 පාදේ. චූටිම චූටි දෙයක් තමයි පුතේ තියෙන්නේ. හරි. මම හිතනවා හැම දරුවෙක්ටම තේරුණා කියලා. තේරුන්නේ නැති දරුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් හෑන්ඩ් රයිස් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න. කොයි බාරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපි හැම ප්‍රශ්නයක්ම निराකරණය කරගෙන ඕන පුතේ ඉස්සරහට යන්න. හරි අපි ඔන්න 10 පාදයේ සංඛ්‍යා අපි 2 පාදයට හැරෙව්වා 8 පාදයට හැරෙව්වා 16 පාදයට එහෙම නැත්නම් ෂඩ් දශමයේ සංඛ්‍යාව වලට පරිවර්තනය කරා. හරි. 10 පාදයේ සංඛ්‍යා ටික ඔන්න අපි ඔය විදිහට පරිවර්තනය කරලා ඉවරුණා අනිත් සංඛ්‍යා පද්ධති තුනට. අපිට දැන් යන්න තියෙන පුතේ මෙන්න මේ 2 පාදයේ සංඛ්‍යා අනෙකුත් පාද වලට පරිවර්තනය කරනවා. ඒකට 10 පාදයටත් 8 පාදයටත් 16 පාදයටත්. අපි බලමු කොහොමද 2 පාදයේ සංඛ්‍යා ඒ පාද වලට පරිවර්තනය කරන්න කියලා. මුලින්ම බලමු 2 පාදයේ සංඛ්‍යාවක් කොහොමද 10 පාදයේ සංඛ්‍යාවට පරිවර්තනය කරන්න කියලා. මම මාතෘකාවක් විදිහට දා තියන්නම්. ද්විමය සංඛ්‍යා දශමය සංඛ්‍යා බවට පරිවර්තනය. එතකොට binary convert to decimal. අපි කලින් කරපු එකේ අනිත් පැත්ත. හැම දරුවෙක්ම දන්නවා 2 පාදයේ සංඛ්‍යාවකට තියෙන්නේ බිංදුව 1 කියන සංඛ්‍යා දෙක විතරයි. 10 පාදයේ සංඛ්‍යා වලට බිංදුවේ ඉඳන් 9ට යනකම් සියලුම සංඛ්‍යා දාලායි. එතකොට කොච්චර 2 පාදයේ සංඛ්‍යා ලුවත් අපිට හැම එකම ලියන්න පුළුවන් මෙන්න මේ බිංදුවයි 1යි කියන සංඛ්‍යා දෙක පදනම් කරගෙන විතරයි. දැන් උදාහරණයක් විදිහට මම හදන්නම් 1.1 කියන 2 පාදයේ සංඛ්‍යාව 10 පාදයේ සංඛ්‍යාවට පරිවර්තනය කරලා බලමු. අපි පුතේ මුලින්ම මේවායේ බර සාධකය ලියා ගන්න ඕන. අපි බර සාධකය කියලා කියන්නේ පුතේ මෙන්න මේ සංඛ්‍යාවල පාදක අගයත් ගුණිතයත් එකතු කරාට පස්සේ එහෙම නැත්නම් වර්ගය අපි මේකට ඔලෙවල් දිගන ගන්නේ වර්ගය. මෙන්න මේ වර්ගය ස්ථානීය අගය කියලා තමයි පුතේ අපි මේකට සාමාන්‍යයෙන් IT වලදී කියන්නේ ස්ථානීය අගය. අපි මුලින්ම මේවායේ ස්ථානීය අගයන් ලියාගෙන යන්න ඕන. මේවට එකිනෙකට ස්ථානීය අගයන් තියෙනවා. මේ විදිහට මම වෙනම ලියලා පෙන්නන්නම් ඔයාලට. මෙන්න මේ අපි ස්ථානීය අගයන් ලියද්දි පුතේ ලියන්නේ දකුණේ සිට වමට තමයි ලියාගෙන යන්නේ පිළිවෙල. එතකොට මෙන්න මේක අපි මේක දෙකේ බිඳුව ස්ථානය කියලා විතරම. එතකොට පාදක අගයයි ස්ථානීය අගයයි දෙකම එකට එකතු වුණාට පස්සේ අපි හඳුන්වන පුතේ බර සාධකය කියලා. කෙටියෙන්ම කිව්වොත් අපි මේ ලියන්නේ එතකොට බර සාධකය. මුලින්ම අපිට දීලා තියෙන සංඛ්‍යාවේ සංඛ්‍යාවලට අදාළ ස්ථානයේ අගයන් ටික අපි ඉස්සෙල්ලම තියෙන එක බිඳුවෙනි ස්ථානයේ විදියට ඊළඟට තියෙන එක දෙවෙනි ස්ථානයේ විදියට ඊළඟට තියෙන එක තුන්වෙනි ස්ථානයේ විදියට ඒ වගේ පිළිවෙලට වැඩි වෙන්න ඉස්සරහට වැඩි කරගෙන යන්න තියෙනවා. මුලින්ම මේකේ තියෙන්නේ ඉලක්කම් 3ක සංඛ්‍යාවක් හින්දා දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට තමයි අපි ස්ථානීය අගයන් ලියාගෙන යන්නේ. එතකොට මුලින්ම
දකුණු පැත්තේ ඉස්සෙල්ලම තියෙන සංඛ්‍යාව පාදක අගයත් එක්ක එකතු කළා. ඒ කියන්නේ පාදක අගය 2නේ පුතේ. දෙකේ පාදයේ සංඛ්‍යාවක් වෙන්නේ 2. දෙකේ බිඳුව කියලා ලියා ගන්න. හරිද? ඊළඟ එක දෙකේ එක විදියටත් ඊළඟ එක දෙකේ දෙක විදියටත් ලියා ගන්න. ඔන්න අපි බර සාධක ටික ලියා ගන්න. දැන් තියෙන්නේ පුතේ මෙන්න මේ බර සාධකවල මේ බර සාධක ටික අපි සුළු කර ගන්න ඕනේ. එතකොට දෙකේ බිඳුව කියන්නේ කීයද? දෙකේ එක කියන්නේ කීයද? දෙකේ දෙවෙනි බලය කියන්නේ කීයද කියලා සුළු කරලා ඒ නගය මෙන්න මේ තියෙන අගෙන් වැඩි කරනවා. එතකොට දෙකේ බිඳුව කීයද? ඕනම සංඛ්‍යාවක පුතේ බිඳුවෙනි අගය අපි ගන්නෙ එක විදියට. හරිද? ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි වර්ගය අපි දෙක විදියට තමයි ගණන් ගන්නේ. එක විදියට තමයි ගණන් ගන්නේ. එතකොට දෙකේ බිඳුව කියන්නේ 1යි. එන්නේ අපිට ලැබෙන එක අපි ගුණ කරගන්නවා ඊට අදාළ දෙකේ පාදයේ සංඛ්‍යාව. මම කරලා පෙන්නන්නම් ඔයාලට පැහැදිලිව. මුලින්ම අපි දෙකේ බිඳුවනේ ගුණ කරගන්න ඕනේ. එතකොට දෙකේ බිඳුව වැඩි කරගන්න ඕන එකෙන්. විදියට වරහණක් දා ගන්නවා. ඒක අපි ආයෙත් ඊළඟ සංඛ්‍යාවට එකතු කරගන්නවා. ඒ කියන්නේ දෙකේ එක වැඩි කරගන්න ඕන. ආයෙත් වරහණක් හරිනවා. දෙකේ එක වැඩි කරගන්න ඕන. මෙතන තියෙන සංඛ්‍යාව කීයද? දෙකේ එක කියන්නේ ඒකට තියෙන්නේ බිඳුව. ඊළඟට දෙකේ දෙවෙනි බලය වැඩි කරගන්න ඕන. මෙතන දෙකේ දෙවෙනි බලයට අදාළව තියෙන්නේ 1. ඒ අගයි. දැන් අපි මේ ටික සුළු කරගෙන බලමු. දෙකේ බිඳුව කියන්නේ මම කිව්ව ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය කියන්නේ පුතේ 1යි. එතකොට දෙකේ බිඳුව කියන්නේ 1යි. ඒ වැඩි කිරීම 1. ඊට පස්සේ දෙකේ දෙවෙනි බලය කියන්නේ දෙකේ පළවෙනි බලය කියන්නේ පුතේ 2යි. ඒ කියන්නේ දෙවරක් එකනේ. දෙවරක් එක 2යි අපි ඒකින්ද එතෙන්දි 2 දා ගන්නවා. 2 වැඩි කරනවා බිඳුවෙන්. ආයෙත් එකතු කරා ගන්නවා. දෙකේ දෙවෙනි බලය කියන්නේ පුතේ දෙවරක් 2 4යි. එතකොට එතනින් 4 දෑව ඒක වැඩි කරගත්තා. මෙතන එකෙන් ඒක අපි කලින් ලියාගත්තා. දැන් තියෙන්නේ අපිට ওই ටික සුළු කරලා එකතු කරන්නේ. එක වැඩි කිරීම එක 1යි. දෙවරක් බිඳුව බිඳුව ඕනම සංඛ්‍යාවක් බිඳුවෙන් වැඩි කරාට පස්සේ බිඳුවයි. 4 වැඩි කිරීම එක 4යි. දැන් මේ ටික එකතු කරලා අපි ලියාගත්තට පස්සේ එනවා මෙන්න මේ 1.1 කියන සංඛ්‍යාවට අදාළ 10 පාදයක එක එකතු කිරීම බිඳුව ඒත් 1යි. ආයෙත් 1ට 4ක් එකතු කරගත්ත පස්සේ උත්තරේ 5යි. එතකොට මෙන්න මේ 1.1 කියන දෙකේ පාදයේ සංඛ්‍යාව 10 පාදයක සංඛ්‍යාවකට හැරෙවුවට පස්සේ අපිට උත්තරේ ඉන්නේ 5යි. හරි. ඔන්න ඔය විදිහට තමයි පුතේ අපි දෙකේ පාදයේ සංඛ්‍යා 10 පාදයේ සංඛ්‍යා වලට පරිවර්තනය කරගන්නේ. මම ගණන් දෙකක් දෙන්නම් බලන්න පරිවර්තනය කරලා පෙන්නන්න. පළවෙනි ගාන දෙවෙනි ගාන
හරි. බිම්සර මනූප දිල්හාර ලක්ෂිත ගෙන තුල පුතාලගේ උත්තර ටික හරි. එහෙනම් මේකත් සාකච්ඡා කරලා බලමු. පළවෙනි එක තියෙනවා 1.1 sorry 1.0 මුලින්ම මේවයි මොකද්ද කරන්න ඕන පුතේ? ස්ථානීය ගැන ලියා ගන්න ඕන. බලමු. මේ පැත්තෙන් නම් පිළිවෙලට ස්ථානීය ගැන ටික අපි ලියාගෙන යමු. පළවෙනි එක 2.0 ඊළඟ එක 2.1 ඊළඟ එක 2.2 ඊළඟ එක 2.4. හරි. ඒ ස්ථානීය ගැන ලියාගත්ත ඒවා අපි වෙන වෙනම ගුණ කරගන්න ඕන. මේක පුතේ අපි මෙතෙන්දිම ඔයාලා හිතින් ගුණ කරගන්නව නම් අපිට යන වෙලාව අඩුයි. දෙකේ පාදයේ සංඛ්‍යාවක් අපිට ගුණ කරගන්න පුළුවන් නේද පුතේ? වර්ගය හදාගන්න පුළුවන්. අපි දන්නවා මම ඔයාලට මුලින් කිව්වා හැබැයි මම මේක ආයෙත් ඔයාලට දිග හදලා දෙන්නම්. ඊළඟ එක කොහොමද කෙටියෙන් කරන්න කියලා දෙන්නම්. දෙකේ බිඳුව එකතු වැඩි කිරීම දැන් තියෙන්නේ බිඳුව ඒකට අපි එකතු කරගන්නවා ආයෙත් වරහණක් කරලා දෙකේ 1 වැඩි කර ගැනීම එතන අගේ තියෙන්නේ 1 ආයෙත් එකතු කිරීමක් ආයෙත් වරහණක් කරනවා ඊට පස්සේ අපි දෙකේ දෙවෙනි බලයේ වැඩි කිරීම දෙකේ දෙවෙනි බලය යටතේ බිඳුව තියෙන්නේ ආයෙත් එකතු කිරීමක් නැවත වරහණක් කරගන්නවා ඊළඟට අපිට තියෙනවා දෙකේ හතරවෙනි බලය දෙකේ හතරවෙනි බලයට අදාළව තියෙන්නේ 1 වැඩි කිරීම 1 හරි දැන් මේ ටික සුළු කරගෙන යන්න තියෙන්නේ අපිට දෙකේ බිඳුව කියන්නේ මම කියව පුතේ ඕනම සංඛ්‍යාවක බිඳුවෙනි බලය 1යි ඒකට 1 වැඩි කිරීම බිඳුව එකතු කරගත්තා දෙකේ පළවෙනි බලය කියන්නේ 2යි වැඩි කිරීම 1 දෙකේ දෙවෙනි බලය කියන්නේ 4යි වැඩි කිරීම බිඳුව දෙකේ හතරවෙනි බලය කියන්නේ 8යි වැඩි කිරීම 1 බලමු මේ ටික දැන් ආයෙත් වෙන වෙනම සුළු කරන් ගිහලා එක් වරක් බිඳුව බිඳුවයි දෙවරක් 1 2යි හතරවරක් බිඳුව බිඳුවයි අටවරක් 1 අටවරක් 1 8යි. උඩට උත්තරේ එන්නේ මොකද්ද? 8යි 2යි 10යි. හරි? මේක එතකොට 10 පාදේ හින්දා අපි ලියන්න අත්‍යවශ්‍ය නැහැ. මේකට අදාළ 10 පාදේ උත්තරේ වෙන්නේ කීයද? 10. ඊළඟ ගාන බලමු. ඊළඟ ගාන 1.1 දෙකේ පාදේ අපි දැන් බලමු මේක ස්ථානීය ගයන් ටික ලියාගෙන දෙකේ බිඳුව දෙකේ 1 දෙකේ 2 දෙකේ 4 මම කියනවා යාළුවා මේක මම කෙටියෙන් හදන විදිය කියලා දෙන්නම් කියලා. මුලින්ම පුතේ අපි මෙන්න මේ අගයන් ටික ඉතින් ಗುಣ කරගමු. දෙකේ බිඳුව කියන්නේ කීයද? එක පියවරක් අඩු වෙනවා ඒතකොට දෙකේ බිඳුව කියන්නේ මම කිව්වා 1යි කියලා ඒක වැඩි කරගන්නවා. අදාළගෙන් 1යි ඊට පස්සේ ඊළඟ එක දෙකේ 1 කියන්නේ අපි දන්නවා 2යි ඒක වැඩි කරගන්නවා ඊළඟට දෙන අපිට බිඳුව දෙකේ 2 කියන්නේ දන්නවා 4යි ඒක වැඩි කරගන්නවා එකෙන් දෙකේ 4 කියන්නේ අපි දන්නවා 8යි දෙකේ 4ට අදාළව දීමේ සංඛ්‍යාවයි වගේ තියෙන 1 ඒක වැඩි කරගන්නවා 1කින් දැන් ඔන්න මේ ටික එකතු කරගෙන යන්න තියෙන්නේ එක් වරක් 1 නම් 1යි දෙවරක් බිඳුව බිඳුවයි හතර වරක් 1 4යි
වරක් 1 8යි. එතකොට 8යි 4යි 12යි 12යි 1යි 13. වෙන ආන්සර් එක විදිහට අපිට 10 පාදේ 13 ලැබෙනවා. හරි පුතේ අපි ඊළඟට බලමු කොහොමද 8 පාදයේ සංඛ්‍යාව 10 පාදයට හරවන්නේ කියලා. මම දරුවෙන්ම හදාගත්ත නේද? උට අෂ්ටමීය සංඛ්‍යා 10 පාදයට පරිවර්තනය කරන්න. දානවා. අෂ්ටමය පරිවර්තනය කරනවා දශමය සංඛ්‍යාවට. විශේෂ කිව්වොත් octal convert decimal. ඒකත් පුතේ ඔය විදිහම තමයි. ඔන්න මං දැන් 8 පාදයේ සංඛ්‍යාවක් ලියනවා. විසිහතර කියලා. මෙන්න මේ 24 කියන 8 පාදයේ සංඛ්‍යාව අපි 10 පාදයට හරවන්න නම් අපි මුලින්ම 8 24ට අදාළ ස්ථානීය අගයන් අර විදිහටම ලියා ගන්නවා. එතකොට මේක පුතේ ලියා ගන්න ස්ථානීය අගය පාදයට එක්ක පාදයේ බලයක් විදිහට. දැන් දෙකේ පාදයක නම් අපි ලිව්වේ මෙහෙම එක කියන දෙකේ පාදයේ සංඛ්‍යා දෙක දාමු අපි දෙකේ බිඳුව දෙකේ එක විදිහට මේ මෙන්න මේ දෙක ලිව්වේ අපි පුතේ දෙකේ පාදයේ සංඛ්‍යාවක් ඉඳන්. මෙතෙන්දී 8 පාදයේ සංඛ්‍යාවක් වල අපි ස්ථානීය අගය ලියාගද්දී අපි පාදක අගය 8 විදිහට දානවා. ඊට පස්සේ පාදකකේ බලයක් විදිහට ස්ථානයන් ටික දාගන්නවා. 8 බිඳුව 8 1. දැන් කලින් වගේම මේ ටික වැඩි කරගන්න තියෙන්නේ. අර ලේසි විදිහට හදමුනේ පුතේ අපි. එකක් හදමු